කියන්නේ? ඈ? ඔය නම කවුද කියන්නේ? කවුද ඔය නම? ඔයාගේ නම මොකද්ද? ඔයාගේ නම කවුද කියලා කියන්නේ? ඔයා කවුද ඔය ඇඟේ ඉන්නේ? ඔයාගේ නම කියන්න මං උදව් කරන්නම්. ඔයාගේ නම මොකද්ද? හ්ම්? ඔය කවුද මේ චාමරේ කවුද ඔය ඉන්නේ ඇඟේ? නෑද? හ්ම්? ඔය චාමරගේ ඇඟේ නෑද ඉන්නේ? කවුද ඉන්නේ? ඈ? කවුද ඔය ඉන්නේ ඇඟේ? මේ මොකද්ද වෙලා තියෙන්නේ මේ? මට මොකුත් වෙලා. ඈ? මොකද වෙලා තියෙන්නේ? කවුද ඉන්නේ? තේරෙන්නේ මොකද වෙලා තියෙන්නේ? මගේ ඇඟේ මොකද්ද ශක්තියක් තියෙනවා වගේ මට දැනෙනවා. කියන්න මොකද්ද ඒ කියලා? මට තේරෙන්නේ නෑ. මොකද්ද? මගේ ඔළුව එකෙන්. හ්ම්? මට ඒක ඉවත් කරගන්න ඕනේ. මොකද්ද කියලා ඒක කියාගෙන යන්න. කවුද කියලා කියන්න. කවුද කියලා අහන්නේ චාමර? ඒ කවුද කියලා? අහන්න. කවුද මේ? කවුද මේ? කවුද මේ? අහන්න ඔයාට හිතෙන් අහගන්න පුළුවන්. කවුද කියලා කියන්න. අහගන්න. කළු පාටයි. කළු පාට ශක්තිය කොහෙද ඇඟේ හිර වෙලා තිබුණේ? මගේ බෙල්ලේ තිබුණා. අතට ආවා. ඊට පස්සේ දැන් නැති වෙලා ගියා වගේ දැනෙනවා. ගෙදරදීත් ඕක දැනෙනවද? නිදා ගන්නකොට එහෙම. දැනුනේ බෙල්ල පිටිපස්සට වේදනාවක් දැනුනේ. ඔයා සිහි නැති වෙලා එහෙම තියෙනවද ගෙදරදී? පොඩි කාලේ. සිහි නැති වෙලා නෑ කවදාවත්. තුවාල එහෙම හැදිලා තියෙනවද? නෑ. මස් මාළු කනවද? ඔව්. ඔය වගේ ඇඟට ආපු නිකන් උණ හැදිච්ච වගේ වෙලාවක් දැනෙනවද? දැනුණාද? කවුරු හරි? ඔව්, එක වෙලාවකට කිසිම අර කිසිම දෙයකට ආසාවක් නැති වෙලා වගේ යනවා. ඒ කියන්නේ? ඒ කියන්නේ කිසිම දෙයකට නිකන් ආසාවක් නැති වෙනවා, නැති වෙලා වගේ. ඒ කිව්වේ හොඳට විස්තර කරන්න. හ්ම්? ඒ කියන්නේ එක වෙලාවකට කිසි දෙයක් නෑ. මොකද්ද? දැන් නම් ගොඩක් හ්ම්? මට සහනයක් දැනෙනවා. ඔව්, ඇඟේ මොකද්ද එකක් තිබුණා. ඉවත් වෙලා ගියා. ඒ පුද්ගලයෙක් කවුරක්වත් මුකුත් කිව්වේ නෑ නේ. නමක් එහෙම නේද? නෑ. හ්ම්. ඒක තමයි මෙච්චර කලක් හිර වෙලා තිබුණා. හා ලොකු දෙයක්. මොකද දැනෙන්නේ දැන්? දැන් සහනයක් දැනෙනවා. ලොකු දෙයක් හා. ඔව් ඔව්. හ්ම්. දැන් හොඳට වාඩි වෙන්නකෝ. හොඳට කෙලින් වාඩි වෙන්න දැන්. දැන් හොඳට පස්සට වෙලා කෙලින් වාඩි වෙන්න. දැන් කියාගෙන යන්නකෝ. හ්ම්. දැන් කියාගෙන යන්න. මොකද තිබුණේ? දැන් මොකද කොහොමද දැනෙන්නේ? දැන් සැහැල්ලුවක් දැනෙනවා. මේ දැන් ඔක්කොම ඉවත් වුණා නේ. බෙල්ලේ තියෙන රිදීමත් ඉවත් වෙලා ගියා නේ. ඔව්. ඔව්, ගොඩාක් හොඳයි. දැන් හොඳට හුස්ම ගන්න. හුස්ම පිට කරන්න කළු පාට වලාකුළක් වගේ ඔක්කොම නෙගටිවිටි ඉවත් කරලා දාන්න. සුදු පාට වලාකුළු වගේ හොඳට විශ්ව ශක්තිය, බුද්ධ ශක්තිය සමග ඇතුළු කරගන්න. ඔයාගේ ඕරා එක ශක්තිමත් වෙනවා. ඔයාගේ ඕරා එක ශක්තිමත් වෙනවා. තවත් මේ වගේ නරක ආත්ම වලට ඇතුල් වෙන්න විදියක් නෑ. ඒ කවුරු හරි ආත්මයක් හිටියනම් මෙතන ඉවත් වුණා නම් එයාට පුළුවන් ශ්‍රී මහා බෝධියට යන්න පුළුවන්. අපි කරපු පින් තියෙනවා මේ ගෙදර මම කරපු පින් ඒ සේරම අරගෙන චාමර සම්පූර්ණ නිදහස් වුණා. සන්තෝසයි. ඉතින් පස්සේ චාමරට හොඳට වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. හොඳයි හොඳට සතුටෙන් හිනා වෙලා චාමරට මම මගේ ජීවිතය මම අද ලොකු සැහැල්ලුවක් ලබා ගත්තා කියලා පස් පාරක් කියලා සතුටෙන් හිනා වෙවී දෑස් අරින්න පුළුවන්. කියන්න. මම අද ලොකු සැහැල්ලුවක් ලබා ගත්තා. මම අද ඉඳලා මගේ ජීවිතය ජයග්‍රහණය කරනවා සතුටෙන්. මම අද ඉඳලා මගේ ජීවිතය ජයග්‍රහණය කරනවා සතුටෙන්. සතුටින් ජීවත් වෙනවා. චාමරට දැන් දහස් අරින්න පුළුවන්. 1 2 3 4 5 නැවත යථා තත්ත්වයට එන වර්තමානයේ චාමරට පුළුවන් දැන් දහස් අරින්න. පුදුම සැහැල්ලුවකින්. මොකද චාමර දැනුනේ? නෑ චාමර මොකද හිතුනේ? මොකද වුණේ? ඈ? මාර දෙයක් වුණා නේ. ලොකු දෙයක් ඔයා දාපු එක. මේ බෙල්ලේ මොකද්ද හිර වෙලා වගේ අතට ආවා. බඩට ආවා. ආ? ඊට පස්සේ ඇඟ වෙගුලලා වගේ ඒක ඇඟෙන් ඉවත් වුණා වගේ දැනුණා. ඒක තමයි මොකද දෙයක් තිබුණා ඔයාගේ ඇඟේ. ඒකයි. මොකද්ද වුණේ? ආ? මට දැනුනේ අර මම අර සුදු පාට වලාකුළක් ඇතුල් ගන්න වුණාම කළු පාට යම ඒවා ඇතුළේ. හ්ම් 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 හ්ම්. මට ඒක කන්ට්‍රෝල් කරගන්නත් බැහැ. හ්ම් හ්ම්. කිසිම දෙයක් ඉමේජින් වුණේ.